Meta AI දැන් ශ්‍රී ලංකාවටත්. ඔයා එදිනෙදා ජීවිතේ Facebook, Instagram, WhatsApp, Messenger වගේ Meta apps ඕන තරම් යූස් කරනවා. ඒ අතරේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මෙන්න මේ වගේ අයිකන් එකක් අලුතෙන් එකතු වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට ඇතුළත් වෙලා තියෙන built-in smart assistant එක තමයි Meta AI කියන්නේ. ඔයාට මේ හරහා ප්‍රශ්න අහන්න, ඉමේජ් ජෙනරේට් කරන්න, ඒ වගේම තොරතුරු හොයලා බලන්නත් හැකියාව ලැබිලා තියෙනවා. මොකද්ද මේ Meta AI එකෙන් ඔයාට ලැබෙන වාසිය? ඔයාට මේ Meta AI එක හරහා බොහොම පහසුවෙන් අදහස් හුවමාරු කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාට WhatsApp එක හරහාම ක්‍රියේටිව් ටෙක්ස්ට්ස් ජෙනරේට් කරගන්න, ඔයාගේ යාළුවන්ත් එක්ක ෂෙයා කරගන්න ඉමේජස් ජෙනරේට් කරන්න, ඒ වගේම ක්‍රියේටිව් අයිඩියාස් ඩිවෙලොප් කරගන්න මේ Meta AI උදව් වෙනවා. ඒ වගේම වැදගත්ම දේ තමයි ඔයාට ඔයාගේ කාලය ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්කම ලැබෙන එක. සරලවම කිව්වොත් ඔයා ChatGPT එක හරහා කරගත්ත හැම දෙයක්ම Meta apps ඇතුලේ ඉඳගෙනම මේ Meta AI හරහා ඔයාට කරගන්න පුළුවන්කම දැන් ලැබිලා තියෙනවා. ඒ වගේම voice commands වලින් පවා Meta AI එක කතා කරන ගමන් ඔයාට කන්වර්සේෂන් එකක් වුණත් කරගෙන යන්න පුළුවන්. ඉතින් අදම ඔයත් Meta AI use කරලා බලන්න. ඒ ගැන ඔයාගේ අදහසුත් පහලින් කමෙන්ට් කරන්න.